රවුල් නෙමෙයි කියලා කියන්නේ මේක මම අන්තිමට කියලා දෙනවා රවුල් නෙමෙයි කියන්නේ මොකක්ද කියලා. ඊට කලින් අපි මේකෙදි පොඩි පොඩි සම්බන්ධතාවයක් ගන්න හදන්නේ පොඩි සමීකරණයක් ගන්න හදන්නේ. ඊට කලින් මම මේකේ තියෙන රූප සටහන් ටික හදා ගන්නවා. හරි මම ගන්නවා මෙතන ගන්නවා අර අපි කලින් ගත්ත ද්‍රාවණ දෙකම තමයි මම ගන්න මෙතනදී A හා B කියලා අපි ගත්ත උදාහරණ සාකච්ඡා කරනකොට ඉතින් ඒකෙදි ඒ වගේම මම මෙතන ගන්න මේ තියෙන්නේ A කියන ද්‍රව්‍ය විතරක් තියෙන අවස්ථාව මේ තියෙන්නේ B කියන ද්‍රව්‍ය විතරක් තියෙන අවස්ථාව එතකොට මෙතනදී මම ගන්නවා A හා B දෙන්න කලවම් කරපු අවස්ථාව හරි මම ගන්නවා එතකොට මේ යට කලාපේ යට කොටසේ තියෙන මෙන්න මෙතන තියෙන්නේ A කියන ද්‍රවය තියෙන්නේ. ඒ කියන්නේ A ලික්විඩ් එක තියෙන්නේ. ඒ කෙනා ලික්විඩ් එකේ තියෙන්නේ. ඊට පස්සේ එයාගේ වාෂ්ප කලාපය තමයි මේ උඩ තියෙන්නේ. එතකොට එයා ඉන්නේ ඒ ගෑස් අවස්ථාවේ ඉන්නේ. එතකොට මේ තියෙන ඉදිරි ප්‍රතික්‍රියාව R forward එක ඊළඟට මේ තියෙන පසු ප්‍රතික්‍රියාව R back එක. R back එක ඊළඟට අපි B ගත්තාම B වල අපිට ගන්න පුළුවන් මේ තියෙන B ලික්විඩ් එක. එතන උඩ කලාපයේ තියෙනවා B ගෑස් එක. ඊට කලින් අපි පොඩ්ඩක් එක හරි කොහොමදයි කම. ඒතකොට B ගෑස් එක මෙතන මම උඩ ගන්නවා. B ගෑස් එක මේක හැවිලා R forward එක ඉදිරි ප්‍රතික්‍රියාව මේ තියෙන පසු ප්‍රතික්‍රියාව R back එක. ඊට පස්සේ මේ දෙකම කලවම් කරලා තියෙනවා. ඒ දෙකම කලවම් කරා වුණාට මේක දෙන්න ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. දෙන්න එකිනෙකට ප්‍රතික්‍රියා කරන්න දෙන්න නිකන් කලවම් වෙලා තියෙනවා විතරයි වෙන්නේ. එතකොට A හා B කියන දෙන්නගම ලික්විඩ් එකේ අවස්ථාව. ද්‍රව අවස්ථාවේ යට කලාපේ ඉන්නවා. අපි මෙතන ගත්තොත් මේ කියන ඔය සම්බන්ධතා ටික හැමෝම තියෙනවා. ඒ කියන්නේ ඔය සමතුලිතතා දෙක හැමෝම තියෙනවා. දෙන්න ප්‍රතික්‍රියා කරන්නේ A හා B. ඒ ලික්විඩ් එක අතර මෙතන තියෙනවා ඒ ගෑස් එක. එතන සමතුලිතතාව ගන්න පුළුවන්. මේ වගේ R forward එක R back එක ඊළඟට යට කලාපේ මම ගන්නවා B වල B liquid එක B gas එක R forward R back එක. හරි එතකොට අපිට තව ටිකක් සටහන් කරගන්න පුළුවන් මේකේ දත්ත ටිකක් අපි ගමු A විතරක් සංශුද්ධව යට ඉන්නකොට එතකොට උඩ කලාපයේ තියෙන්නේ මොකද්ද P note A එක තියෙන්නේ. ඒ කියන්නේ A හි සංතෘප්ත වාෂ්පීකරණය තියෙන P note A එක තියෙනවා. අපිට ඒක දාගන්න පුළුවන්. එතකොට මෙතනත් දාගන්න පුළුවන්. මෙතන තියෙන P note B එක. P note B එක දෙනවා B හි සංශුද්ධ ද්‍රවයත් එක්ක එයා හදන වාෂ්පය තියෙන එයාගේ සංතෘප්ත වාෂ්පීකරණය තියෙන්නේ. එතකොට දැන් A හා B කලවම් කරාට පස්සේ මේ අවස්ථාවේදී දැන් තියෙන්නේ සංතෘප්ත වාෂ්පීකරණයක් නෙමෙයි යාළඟ ආංශික පීඩනයක් තියෙන්නේ. එතකොට B වලට ගන්න පුළුවන් PB කියලා B හි ආංශික පීඩනය. ඊළඟට අපිට A වලට ගන්න පුළුවන් A හි ආංශික පීඩනය PA කියලා ගන්න පුළුවන්. ඊට අමතරව ද්‍රව කලාපය තුළ B හි මවුල භාගය මම ඒක ගන්න XB කියලා B හි මවුල භාගය ඒත් එක්කම ගන්න පුළුවන් A වල A හි මවුල භාගය ගන්න පුළුවන් XA කියලා ගන්න පුළුවන් A හි මවුල භාගය. එතකොට මෙතනදිත් වාෂ්පශීලීතාව ගත්තොත් එහෙම A කියන කෙනාගේ B වලට වඩා වාෂ්පශීලීතාවය වැඩි. වාෂ්පශීලීතාවය A වල වැඩි B වලට වඩා. මෙතනින් හරිය අපි කතා කරන සීලම සද්ධාහින්ද කරුණවල මේ කියන එක වැදගත් වෙනවා. A කියන කෙනා මම ගන්න හැම අවස්ථාවකදීම A වල වාෂ්පශීලීතාවය වැඩි B වලට වඩා. ඊළඟට අපි මෙයාගල සන්තෘප්ත වාෂ්පීකරණයක් ගත්තොත් වාෂ්පශීලීතාවය ඒකේ වැඩි හන්දා ඒකේ සන්තෘප්ත වාෂ්පීකරණයත් අනිවාර්යෙන් වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ P note A එක විශාලයි P note B වලට වඩා. තාපාංක ඒතකොට මෙයාලගේ පරස්පරය වෙන්නේ තාපාංක B වල තමයි වැඩි වෙන්න ඕන. හරි ඊළඟට අපි ගමු තව ටිකක් හරි රූප සටහන හදාගන්න ඔක්කොම කලින් ඊට පස්සේ අපි මේකේ තියෙන සම්බන්ධය අරගෙන රවුල් නියමයට අදාළ සමීකරණ උත්පන්න කරන්න හදන්න. හරි රූප සටහන හදාගන්න ටියුට් එක හැමෝම හදාගන්න තීර ළමයි ටික ඔයාලා ලියන පොතේ නෝට් එක හදාගන්න. ඒ කියන්නේ සටහන හදාගන්න.
හරි දකුණු පැත්තෙන් ලියා ගන්න මෙන්න මේ ටික P note A හා P note B දකුණු පැත්තෙම ලියා ගන්න යට ඉඳ තියා ගන්න මේ note එක යට ඉඳ තියා ගන්න මේ සමීකරණ ටික ලියා ගන්න අපි ඊළඟ තිරි ටික ලියා ගන්න P note A අපිට P note A සහ ඊළඟට P note B මෙන්න මේක ඉස්සරහින් ලියා ගන්න දකුණු පැත්තෙන් මම ලියලා දෙන හැටිම ලියා ගන්න ලියන්න A හා B හි සාන්ද්‍රත්ව වාෂ්ප පීඩනය P note A, P note B කියලා දාලා ලියා ගන්න A හා B හි සාන්ද්‍රත්ව වාෂ්ප පීඩනය A හා B හි සාන්ද්‍රත්ව වාෂ්ප පීඩනය ඊළඟට අපි ගමු PA හා PB PA සහ PB PA හා PB වලට ලියා ගන්න වාෂ්ප කලාපයේ A හා B හි ආංශික පීඩනයන් වාෂ්ප කලාපයේ A හා B හි ආංශික පීඩනයන් වාෂ්ප කලාපයේ A හා B හි ආංශික පීඩනයන් හරි ඊළඟට අපි ගන්න පුළුවන් XA හා XB XA ඊළඟට XB එක. එතකොට මෙන්න මේ XA හා XB කියලා කියන්නේ ද්‍රව කලාපයේ මවුල භාගයන්. ලියන්න ද්‍රව කලාපයේ මවුල භාගයන්. ද්‍රව කලාපයේ මවුල භාගයන්. එතකොට අපිට තව ඉස්සරහට කතා කරනවා මේක වායු කලාපයේ මවුල භාගයන් අපි ගන්න. දැන් මම හොඳට මතක තියාගන්න XA හා XB කියලා මම අරගෙන තියෙන්නේ ද්‍රව කලාපයේ මවුල භාගයන් ටික කියන එක. පැහැදිලිද? අනිවාර්යෙන් ඒක හොඳට ඔළුවට ගන්න ද්‍රව කලාපයේ මවුල භාගයන්. හරි එහෙනම් අපි මේක අරගමු. හරි මම හිතනවා දැන් කොහොමද අරගෙන ඉවරයි කියලා. හරි මම කරනකොට මේකේ තියෙන මුලින්ම මම මේකේ මේ සම්බන්ධතා ටික ගන්නවා. A හා B වල සමතුලිතතාව ටික මම ලියා ගන්නවා. අපිට ගන්න පුළුවන් ඒ ලික්විඩ් එක ඒ ගෑස් එක බවට පත් වෙලා තියෙනවා. ඒ ලික්විඩ් එක ඒ ගෑස් එක බවට පත් වෙලා තියෙනවා. ඒක අපිට කියන R forward එක ඒ කියන්නේ ඉදිරි ප්‍රතික්‍රියාව ඒත් එකම ගෑස් එක අනිත් පැත්තෙන් ලික්විඩ් එක වලට පත් වෙනවා නේද සංඝනීභවණය ඝනීභවණය සිත් වෙනවා ඕකට අපි කියනවා R back කියලා මම මේක ගන්නවා පළවෙනි ප්‍රතික්‍රියාව විදිහට ඒක ගන්නවා මම පළවෙනි ප්‍රතික්‍රියාව විදිහට ඊළඟට අපිට B වලටත් ඒ වගේම ගන්න පුළුවන් B ලික්විඩ් එක B ගෑස් එක බවට පත් වෙනවා ඒක ඇවිල්ලා R forward එක ඉදිරි ප්‍රතික්‍රියාව ඒත් එකම ගෑස් එක හපා ලික්විඩ් එක වලට පත් වෙනවා ඝනීභවණය වෙනවා ඒක ඇවිල්ලා R back එක ඕක අපිට ගන්න පුළුවන් දෙවෙනි ප්‍රතික්‍රියාව විදිහට. පැහැදිලිද? හරි මම මුලින්ම ඕකේ පළවෙනි සමතුලිතතාවය විතරක් සලකනවා. පළවෙනි සමතුලිතතාවය විතරක් සලකනවා. මම පළවෙනි සමතුලිතතාවයේ අපිට ගත්තොත් එහෙම දැන් අපි දන්නවා දැන් කොහොමත් ඔයාලා දන්නවා රේට් එක කියන එක අනුලෝම සමානුපාතය කියනවනේ සාන්ද්‍රණයට. එතකොට අපිට ගන්න පුළුවන් ඉදිරි ප්‍රතික්‍රියාව සැලකුවාම ඉදිරි ප්‍රතික්‍රියාවේ වේගය අපිට ගන්න පුළුවන් RF කියලා. එහෙනම් RF කියන කෙනා අනුලෝම සමානුපාතය කියනවා ඉදිරි ප්‍රතික්‍රියාවේ ප්‍රතික්‍රියකය වෙන මෙන්න මේ A කියන කෙනාගේ සාන්ද්‍රණයට නේද? ඒ කියන්නේ A ලික්විඩ් එකේ සාන්ද්‍රණයට අනුලෝමව සමානුපාතික වෙනවා. පැහැදිලිද? RF කියන කෙනා A ලික්විඩ් එකේ සාන්ද්‍රණයට අනුලෝමව සමානුපාතික වෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම දැන් සාන්ද්‍රණය කියලා ගත්තොත් එහෙම අපිට C සමානයි N විදිම V නේ යන්නේ. එතකොට අපි සාන්ද්‍රණය ගත්තාම මේකෙදී මේ මොකද වෙලා තියෙන්නේ? මෙන්න මෙතන අපි ඒත් එකම මවුල භාගය කියලා ගත්තාම මම කියන්නකො XA කියලා. එතකොට අපි XA කියලා කියන්නේ මොකද්ද? A වල මවුල සංඛ්‍යාව බෙදන්න ඕනේ n total වලින් නේද? ඇත්තටම ඔක තව ටිකක් ඕනේ උත්පන්න කරන්න පුළුවන්. NA බෙදීම NA දන NB නේ. දෙන්නම කලවම් කරපු අවස්ථාවට මෙන්න මේ B ලොකු B අන්තිම B කරේට තමයි දාලා දෙන්නේ. ඇත්තට මේක හරිනම් පරිමාණය වැඩි වෙන්න ඕනේ. නමුත් මම ඒක ඇන්දේ නැහැ එහෙම. එතකොට දැන් අපි ගත්තාම මේ සාන්ද්‍රණය කියන කෙනා එයාගේ වොලියුම් එක නියතයි නේද? සාන්ද්‍රණය අපි ගත්තොත් C සමානයි n බෙදීම V ගත්තාම මේක සාන්ද්‍රණය නියතයි. එතකොට සාන්ද්‍රණය කියන කෙනා අනුලෝමව දැන් V කියන කෙනා නියතයි නේද? ඇයි මේ B කරේ පරිමාව දෙගොල්ලටම හැමෝටම සමානයි. වෙනස් වෙන්නේ නැහැ ඒක. එතකොට C කියන කෙනා මවුල සංඛ්‍යාවට අනුලෝමව සමානුපාතික වෙනවා. ඒත් එක්කම මෙයාගේ අපි මවුල භාගය ගත්තොත් එහෙනම් මවුල භාගයේ n total කියන කෙනා මෙන්න මේ nt කියන කෙනා හැම වෙලෙම නියතයි නේද? මවුල සංඛ්‍යාව වෙනස් වෙන්නේ නැහැනේ. එහෙම ගත්තාම මෙන්න මේ මවුල සංඛ්‍යාව සහ මවුල සංඛ්‍යාව එකිනෙකට අනුලෝමව සමානුපාතික වෙන නිසා අපිට ගන්න පුළුවන් සාන්ද්‍රණය කියන කෙනා අනුලෝමව සමානුපාතික වෙනවා මවුල භාගයට. හරිනේ කතාවද මවුල භාගය වැඩි කියලා කියන්නේ එයාගේ සාන්ද්‍රණය වැඩි. මොකද එයාකට අදාළ මවුල ප්‍රමාණය වැඩි වෙනවනේ. ඒ නිසා අපිට ගන්න පුළුවන් මෙන්න මෙහෙම එහෙනම් අපිට ගන්න පුළුවන් A ලික්විඩ් මෙන්න මේ ලික්විඩ් එකේ සාන්ද්‍රණය අනුලෝම සමානුපාතික වෙනවා ද්‍රව කලාපයේ පවතින XA. එහෙම නැත්නම් A හි මවුල භාගයට XA වලට අනුලෝම සමානුපාතිකයි කියලා ගන්න පුළුවන්. එතකොට එහෙනම් අපිට ඒ නිසා ගන්න පුළුවන් මොකද්ද? RF කියන කෙනා ඉදිරි ප්‍රතික්‍රියාවේ වේගය අනුලෝම සමානුපාතික කරන්න පුළුවන් A හි මවුල භාගයට XA වලට අනුලෝම සමානුපාතිකයි වෙනවා නේද? නිසා මම කරනකොට මේක මම K1 කියලා නියතයකින් ගුණ කරනවා.
එහෙනම් මට ගන්න පුළුවන් RF සමානයි K1 ගුණ කිරීම XA. පැහැදිලිද? එතකොට මෙතන මේ K1 කියලා කියන්නේ ඉදිරි ප්‍රතික්‍රියාව සඳහා ශීඝ්‍රතා නියතය. ඉදිරි ප්‍රතික්‍රියාව සඳහා ශීඝ්‍රතා නියතය. ඔන්න මම මෙතන ශීඝ්‍රතා ප්‍රකාශනයක් එහෙම නැත්නම් සමීකරණයක් මම අරගෙන තියෙන්නේ. එහෙනම් RF සමානයි K1 ගුණ කිරීම XA කියලා ගන්න පුළුවන්. මම ඕකට කියනවා පළවෙනි සම්බන්ධතාවය කියලා. ඕක මම ගන්නවා පළවෙනි සම්බන්ධතාවය විදිහට ගන්නවා. ඊළඟට මම එනවා පසු ප්‍රතික්‍රියාවට. පසු ප්‍රතික්‍රියාවේ වේගය අපිට RB කියලා ගන්න පුළුවන්. R back එක. එහෙනම් අපිට ගන්න පුළුවන් R back කියන එක අනුලෝම සමානුපාතික වෙනවා පසු ප්‍රතික්‍රියාවේ ප්‍රතික්‍රියක වෙන ඒහි ගෑස් අවස්ථාවේ තියෙන සාන්ද්‍රණයට. ඒ කියන්නේ ඒ ගෑස් වල සාන්ද්‍රණයට අනුලෝමව සමානුපාතික කරන්න පුළුවන්. එතකොට වායු අවස්ථාවක සාන්ද්‍රණය කියන එක ඇත්තටම අනුලෝමව සමානුපාතික වෙනවා එයාගේ ආංශික පීඩනයට. ඒ නිසා අපිට ගෑස් වල සාන්ද්‍රණය අනුලෝමව සමානුපාතික කරන්න පුළුවන් එයාගේ ආංශික පීඩනයට. ඒ කියන්නේ ගෑස් අවස්ථාවේදී ඒහි සාන්ද්‍රණය වැඩි වෙනකොට අපිට ඕනම් මේ වායු කලාපයට ගන්න පුළුවන් C සමාන n විදිහේ v එක. එතකොට v එක වායු කලාපයේ හැම වෙලෙම නියතයි. ඒ කියන්නේ මොකද්ද? සාන්ද්‍රණය කියන එක නම් මවුල සංඛ්‍යාවට අනුලෝමව සමානුපාතික වෙනවා. මවුල වැඩි වෙනවා කියලා කියන්නේ මොකද්ද? මවුල මගින් ඇති කරන පීඩනයත් වැඩි වෙනවා. එහෙනම් ආංශික පීඩනයත් වැඩි වෙනවා. ඒ කියන්නේ මවුල සංඛ්‍යාව සහ මෙන්න මේ මවුල සංඛ්‍යාව සහ පීඩනය අතර තියෙන අනුලෝම සම්බන්ධතාවක්. ඒ හන්ද අපිට ගන්න පුළුවන් ඒ ගෑස් වල සාන්ද්‍රණය අනුලෝමව සමානුපාතික කරන්න පුළුවන් PA වලට. ඒ කියන්නේ ඒහි ආංශික පීඩනය සඳහා. එහෙනම් අපිට එහෙම ගන්න පුළුවන්. ඒ නිසා අපිට ගන්න පුළුවන් එහෙනම් RB එක අනුලෝමව සමානුපාතික කරන්න පුළුවන් එහෙනම් PA වලට. ඒ නිසා මට ඔන්න ගන්න පුළුවන් RB අනුලෝමව සමානුපාතිකයි PA කියලා. ඉදිරි පසු ප්‍රතික්‍රියාවේ වේගය අනුලෝමව සමානුපාතිකයි A වල ආංශික පීඩනයට. ඊට පස්සේ මම කරනකොට මේක මම K2 වලින් ගුණ කරනවා. එහෙනම් අපිට ගන්න පුළුවන් සම්බන්ධතාවයක් RB සමානයි K2 ගුණ කිරීම PA කියලා ගන්න පුළුවන්. හරි. ඕක මම ගන්නවා දෙවෙනි සම්බන්ධතාවයේ විදිහට. දෙවෙනි සම්බන්ධතාවය විදිහට මම ගන්නවා. එතකොට ඕකෙදි මේ K2 කියලා කියන්නේ පසු ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව නියතය. පැහැදිලිද? K2 කියන්නේ පසු ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව නියතය. ඊළඟට අපිට මේක ගතික සමතුලිත වෙනකොට දැන් මොකක්ද වෙන්නේ? ඉදිරි ප්‍රතික්‍රියාවේ සහ පසු ප්‍රතික්‍රියාවේ වේගයන් සමාන වෙනවා නේද? ගතික අවස්ථාවේදී. ගතික සමතුලිතතාවයේදී අපිට ගන්න පුළුවන් මොකක්ද වෙන්නේ? R back එක සමාන වෙනවා R forward එකට. මම R back එක මුලින්ම ලියන්නම්. එහෙනම් අපිට ගන්න පුළුවන් R back සමානයි R forward කියලා. ඒ කියන්නේ මොකද්ද? පළවෙනි ප්‍රතික්‍රියාව සමාන කරන්න පුළුවන් දෙවෙනි ප්‍රතික්‍රියාවට. පැහැදිලිද? පළවෙනි ප්‍රතික්‍රියාව සමාන කරන්න පුළුවන් දෙවෙනි ප්‍රතික්‍රියාවට. ඊළඟට අපිට ගන්න පුළුවන් එහෙනම් ප්‍රතික්‍රියා දෙක එකිනෙකට සමාන නම් ප්‍රතික්‍රියා දෙකේ වම් පැති එකිනෙකට සමාන කරා. එහෙනම් ඒ කියන්නේ R forward සමාන කරා R back එකට. එහෙනම් මේ සමීකරණ දෙකේම දකුණු පැති සමාන කරන්න ඕනේ. එහෙනම් දෙවෙනි ප්‍රතික්‍රියාවේ K2 PA කියන කෙනා අපිට සමාන කරන්න පුළුවන් K1 XA වලට. K2 PA එහෙනම් සමාන කරන්න පුළුවන් x1 KA වලට. x1 KA වලට සමාන කරන්න පුළුවන්. මම ඕකේ ආංශික පීඩනය නියත කර ඒක මම උක්ත කරනවා PA සමානයි K1 බෙදීම K2 මේ පැත්තෙන් x1 ගන්න පුළුවන්. ඒතර මෙන්න මෙතන තියෙන මේ K1 බෙදීම K2 කියන එක අපිට ගන්න පුළුවන් නියතයක් කියලා. ඕක අපිට ගන්න පුළුවන් නියතයක් කියලා. අතරම ද්‍රව වාෂ්ප සමතුලිතතාව සඳහා වෙන සමතුලිතතාව නියතය තමයි ඕක. අර KC KP කියනවා වගේ ඕකට අපි කියනවා නියතය කියලා. හරි. ඊළඟ කාරණය දැන් අහන්නකෝ අපි ගත්තාම අපි ගත්තොත් එම සංශුද්ධ ඒ විතරක්. ඒ කියන්නේ හිතන්නකෝ අපි ගත්තොත් එහෙනම් මට කියන්න ඕන නැත්තේ XA සමාන 1 කියන එක අපිට XA සමාන 1 කියන අවස්ථාව ගන්න පුළුවන් 100%ක් ඒ විතරක් වෙන සංශුද්ධ ද්‍රවය සඳහා. ඒ කියන්නේ මෙහෙම හිතන්නකෝ ඒ කියන්නේ දැන් අපි දන්නවා XA සමානයි NA බෙදීම n total නේ. එතකොට A විතරක් තියෙනවා නම් කොහොමත් උඩ තියෙන NA සම්පූර්ණ මොල් සංඛ්‍යාව විතරයි. ඒතකොට n total වෙන්නේ NAම තමයි නේද? මොකද A විතරයිනේ තියෙන්නේ පද දෙක තුළ. එහෙනම් අපිට ගන්න ඕන XA සමාන කරන්න පුළුවන් අංක 1කට. ඒ කියන්නේ A හි සංශුද්ධ අවස්ථාවේදී එයාගේ මවුල භාගය වෙන්නේ අංක 1කට සමාන කරන්න පුළුවන්. මොකද ඉරෙන් උඩ තියෙන්නේත් එක, ඉරෙන් යට තියෙන්නේත් එකම තමයි. එහෙනම් දෙක ඔක්කොම කැපිලා යනවා. හරි ඊට පස්සේ අපිට ගන්න පුළුවන් XA සමානයි 1 කියලා ගන්න පුළුවන්. XA සමානයි 1 කියලා කියන්නේ මොකද්ද? මෙන්න මේ කොටස එක වෙනවා නේද? එයා එක වුණාම මොකද්ද වෙන්නේ? එහෙනම් අපිට ගන්න පුළුවන් ඒ සඳහා අපි ඊට කලින් මෙහෙම කරමු. මෙතන අපි ගමු PA සමානයි K1 බෙදීම K2 කියනකොට මම දා ගන්නවා K කියලා. එතකොට ගන්න පුළුවන් K ගුණ කිරීම XA කියලා ගන්න පුළුවන් නේ. ඔය K වලට තමයි මම කිව්වා අර ද්‍රව වාෂ්ප සමතුලිතතාව සඳහා සමතුලිතතාව නියතය. හරි එතකොට මෙතන XA සමානයි 1 වුණා. ඒ හන්ද අපිට දැන් ගන්න පුළුවන් මොකද්ද?
PA සමානයි PA සමානයි K කියලා ගන්න පුළුවන්. පැහැදිලිද? PA සමානයි K කියලා ගන්න පුළුවන්. හරි. ඊළඟට ඔය PA කියන කෙනා ආංශික පීඩනය කියන කෙනානේ. PA ආංශික පීඩනය කියන කෙනාත් සංශුද්ධ A විතරක් තියෙන ද්‍රවයක් සැලකුවොත් එහෙම ඒ වෙලාවේදී එයාගේ ආංශික පීඩනය එයාගේ සංතෘප්ත ආංශික පීඩනයට සමාන වෙනවා නේද? මොකද A විතරක් තියෙන අවස්ථාවක් සැලකුවාම ඒ කියන්නේ අපිට සමාන කරන්න පුළුවන් PA සමාන කරන්න පුළුවන් P not A වලට සමාන කරන්න පුළුවන්. පැහැදිලිද? ඒ කියන්නේ සංශුද්ධ A ද්‍රවය සැලකුවාම ඒ හන්ද එහෙනම් අපිට ගන්න බෑ. අපි ගත්තනේ PA සමානයි K කියලා ගත්තානේ. එහෙනම් අපිට ඒ නිසා ඒකට ආදේශ කරන්න පුළුවන්. එහෙනම් අපිට ආදේශ කරන්න පුළුවන් K සමානයි P not A. K සමානයි P not A. පැහැදිලිද? දැන් අපි අරගෙන දෙනවා K සමානයි P not A කියලා. එහෙනම් අපිට ආදේශ කරන්න පුළුවන් මෙන්න මෙතන අපි ගත්ත PA සමානයි K ගුණ කරගෙන XA කියන එකේ K එක වෙනුවට P not A එක ආදේශ කරන්න පුළුවන්. අපිට ගන්න පුළුවන් ඒ නිසා PA සමානයි K වෙනුවට දාගන්න පුළුවන් P not A ගුණ කිරීම XA කියලා ගන්න පුළුවන්. පැහැදිලිද? ඒ කියන්නේ මොකද්ද? A හි ආංශික පීඩනය සමාන කරන්න පුළුවන් A හි සංතෘප්ත වාෂ්ප පීඩනය ගුණ කිරීම ද්‍රව කලාපයේ A හි මවුල භාගය. ඒ ආකාරයට අපිට ගන්න පුළුවන් B සඳහාත් ගන්න පුළුවන් PB සමාන කරන්න පුළුවන් P not B ගුණ කිරීම XB. ඒ කියන්නේ B හි ආංශික පීඩනය සමාන කරන්න පුළුවන් B හි සංතෘප්ත වාෂ්ප පීඩනය ගුණ කිරීම ද්‍රව කලාපයේ B හි මවුල භාගයට. මෙන්න මේ ගත්ත PA සමානයි P not A XA. එහෙම නැත්නම් PB සමානයි P not B XB කියන එක අපි කියනකොට රවුල් නියමයේ සමීකරණය කියලා කියනවා. රවුල් නියමයේ කියනවා සංවෘත පද්ධතියක් තුළ වාෂ්පශීලී ද්‍රව එකිනෙකට මිශ්‍ර වී සෑදෙන සංවෘත පද්ධතිය වෙනකොට යටින් ඉරක් අද ගන්න. අනික මොකද්ද වාෂ්පශීලී ද්‍රව දෙකක් එකිනෙකට මිශ්‍ර වී සෑදෙන පරිපූර්ණ ද්‍රවයක්. පරිපූර්ණයි කියලා කියන්නේ එයා හදන ද්‍රව දෙන කලවම් කරන්න කලින් සහ දෙන කලවම් කරාට පස්සේ එයාලගේ බන්ධන වල ප්‍රබලතාව වෙනස් වෙන්න බෑ. ඒක අපි ඉස්සරහට වෙනම කතා කරනවා. දැනට පොඩ්ඩක් කොහොම අල්ලගෙන ඉන්න පරිපූර්ණ ද්‍රව ගැන අපි වෙනම කතා කරනවා. පරිපූර්ණ ද්‍රවයක් එයාගේ වාෂ්පය සමග ස්පර්ශව ගතික සමතුලිතතාවය පවතින විට කිසියම් උෂ්ණත්වයකදී වාෂ්ප කලාපයේ යම් සංඝටකයක ආංශික පීඩනය අන්න කියන වාෂ්ප කලාපයේ යම් සංඝටකයක ආංශික පීඩනය එම උෂ්ණත්වයේදී එම ද්‍රවයේ සංතෘප්ත වාෂ්ප පීඩනයත් ද්‍රව කලාපයේ එහි මවුල භාගයටත් අනුලෝමව සමානුපාතිකයි කියලා කියනවා. එහෙම නැත්නම් ඒ ගුණිතය එකිනෙකට සමානයි කරන්න පුළුවන් අපට. පැහැදිලිද? එතකොට මෙතනදී මේ කිව්වා එම උෂ්ණත්වයේදී එම ද්‍රවයේ සංතෘප්ත වාෂ්ප පීඩනය කියලා. දැන් ඔයාලා දන්නවා උෂ්ණත්වය වෙනස් වෙනකොට සංතෘප්ත වාෂ්ප පීඩනය වෙනස් වෙනවා. ඒ හන්ද අපි යන උෂ්ණත්වය මේ වෙලාවේදී නියත කරන්න ඕනේ.